ඇයි අපි මේවා ගේන්නේ? බදුල්ලට වෛද්‍යපීටයක් ගේන්න, නාගොඩ වෛද්‍යපීටයක් ගේන්න මේවා ඉන්නේ නිකන් නෙවෙයි. ඒවා ඉන්නේ අපට සලස්මක් තියෙනවා. මේ රට ගොඩනගන සලස්මක් අපට තියෙනවා. ඒක එක කොටසක් තමයි අපේ සෞඛ්‍ය ප්‍රතිපත්තිය. මං කැටියෙන් කියන්නම්, අපේ සෞඛ්‍ය ප්‍රතිපත්තිය වෙන්නේ මෙන්න මේකයි. අපි මෙරට ආර්ථිකය හදනකොට ඒ ආර්ථිකයට දායක වෙන සියලු දෙනාගේ ශාරීරික මානසික නිරෝගී භාවය අපිට වටිනවා. අපි මේ හැම කෙනෙක්ම නිරෝගීව තියාගන්න ඕන. ඒ නිසා ඒ ජනතාවගේ සෞඛ්‍ය රකබලා ගන්න එක රජයේ වගකීමක්. අන්නේ අර්ථයෙන් සියලු දෙනාටම බාධාවකින් තොරව සෞඛ්‍යට ප්‍රවේශ වෙන්න දෙන අයිතිය. ඉහළ ගුණාත්මක භාවයේ සෞඛ්‍ය සේවාවක්, කාර්යක්ෂම සෞඛ්‍ය සේවාවක් තමයි ජාතික ජන බලවේගයේ සෞඛ්‍ය ප්‍රතිපත්තිය බවට පත් වෙන්නේ. එපමණකුත් නෙමෙයි, මේ නිෂ්පාදනයට දායක වන ජනතාව සෞඛ්‍ය මේ විදිහට රකබලා ගන්න අතරෙම අපි කල්පනා කරනවා අපේ ආර්ථික ප්‍රතිපත්තිය ඇතුලේ දැන් අවුරුද්දක ලක්ෂ 3ක් විතර අපි ශ්‍රමිකයන් පිටරට යවලා ඩොලර් හොයනවා. ඒකේ බහුතරයක් සාතිශය බහුතරයක් නුපුහුණු ශ්‍රමික. ඔබගේ සෞඛ්‍ය කොහොමද අපි බලා කියා ගන්නෙ? අන්න එතකොට අපේ යෝජනාව සලස්ම තිබෙන්නේ මේ රටේ ජීවත් වන ජනතාවගේ පවුල් 1000ක ඒකකයක්, පවුල් 1000ක් රැකබලා ගන්න පුළුවන් වංගවණ එක, ඔබගේ රෝග පරීක්ෂා කරන එක, ඔබට ප්‍රතිකාර කරන එක, සුළුසුළු ශල්‍ය කර්ම කරන එක, ඒ වගේම අවශ්‍ය තැන්වලදී උඩ රෝහල් වලට යොමු කරන එක, ඔබගේ රෝග නිවාරණය සඳහා අධ්‍යාපන ලබා දෙන එක, ඒ සියල්ල බාර ගන්නා සෞඛ්‍ය ඒකකයක්, පවුල් 1000ක් රැකබලා ගන්නා සෞඛ්‍ය ඒකකයක්. එතන අඩු ගානේ වෛද්‍යවරු දෙන්නෙක් හෙදියෝ 4 දෙනෙක් වයි කණ්ඩායමක් ඉන්න ඕනේ. අපි එහෙම යනකොට අන්න ඒ සලස්මට අපිට ඕනකම තියෙනවා සෞඛ්‍ය වෘත්තිකයන් මේ වගේ දෙගුණයක්වත්. දැන් අපේ රටේ ඉන්නේ වෛද්‍යවරු 16,000යි. වෛද්‍යවරු විතරක් නෙවෙයි, සෞඛ්‍ය සේවාවේ නිරත වෙන හැම දෙනාටම උසස් අධ්‍යාපනයක් ලබා දීම සඳහා වෙච්ච ක්‍රමවේදයක් අපට තියෙන්න ඕන. අන්න එතකොට තමයි අපි කල්පනා කරන්නේ කොහොමද මේ අවශ්‍යතාවය අපි සම්පූර්ණ කරන්නේ. දැන් අපේ තියෙන වෛද්‍ය පීඨවල, හෙද පීඨවල ඔබගේ දරුවන්ට හෙදියෝ වෙන්න නැත්නම් වෛද්‍ය උපාය සඳහා පිටරට යනවා වෙනුවට මේ රටේ විශ්වවිද්‍යාලවල උපාධි ගන්න පුළුවන් ක්‍රමයක් හදන එක. අන්න එහෙම තමයි ජාතික ජන බලවේගයේ ප්‍රතිපත්ති හදලා තියෙන්නේ. ඉගෙන ගන්න ඔබේ දරුවට රටේ සැලැස්මට අනුව විශ්වවිද්‍යාලවලම ලබා දෙන්න, ඔබේ සෞඛ්‍ය රකබලා ගන්න. අන්න එහෙම ප්‍රතිපත්තියක් එක්ක අපි ඇවිල්ලා තියෙන්නේ. එනිසා දැන් අපිට තිබෙන්නේ මේ ප්‍රතිපත්ති ක්‍රියාත්මක කර ගැනීම සඳහා වෙච්ච ආණ්ඩුවක් හදන්න ඕන. ආණ්ඩුවක් හදන්න මැතිවරණයක් ගන්න ඕන. මේ දෙක තුන එකට ගැට ගැහිලා තියෙනවා. අපි ඔබට ආරාධනා කරනවා, අපි දැන් මේ අපි ඉස්සරහ තිබ්බ පය තව වේගෙන් ඉස්සරහට යමු. මේ දුර්දාන්ත පාලකයන් සියල්ල එළවලා දාලා